ඔහුගේ සම හොඳින්ම පැහැපත් කරගන්න පුළුවන්. සමේ තියෙන මැරුණු ඉවත් කරන, ඒ වගේම සම ගැඹුරින් පිරිසිදු කරගන්න පුළුවන් හොඳම ක්ලෙන්සර් එකක් තමයි ඉවෝන් එකේ එන විටමින් C whitening cleanser එක කියන්නේ. මේ ක්ලෙන්සර් එක පාවිච්චි කරන අය දන්නවා මේකේ තියෙන ප්‍රතිඵලය ගැන. මේ ක්ලෙන්සර් එක මගින් ඔයාගේ මූණේ තියෙන කුණු දූවිලි ගැඹුරින් ඉවත් කරනවා. ඒ වගේම ඔයාගේ මූණට හරිම ලස්සන පැහැපත් බවක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාගේ මූණේ තියෙන මැරුණු සම ඉවත් කරන්නත් මේ ප්‍රොඩක්ට් එකෙන් පුළුවන්. හරියට මේ ප්‍රොඩක්ට් එක 2 in 1 product එකක් වගේ. මේ ක්ලෙන්සර් එකේ මූලිකවම අඩංගු වෙන්නේ විටමින් C. අපි දන්නවනේ විටමින් C කියන්නේ අපේ සම හොඳින්ම පැහැපත් කරන්න අපිට අවශ්‍ය වන දෙයක් නේ. ඒ වගේම මේකේ නයිසිනමයිඩ් අඩංගු වන නිසා ඔන්න ඔයාගේ සම හොඳට පැහැපත් කරන්න, සමේ තෙතමනේ තියාගන්න ගොඩක් වැදගත් වෙනවා. ඉවෝන් කියන්නේ ශ්‍රී ලංකාවේ නිෂ්පාදිත ප්‍රොඩක්ට් එකක්. ඉතින් මේ ප්‍රොඩක්ට් එකේම තියෙනවා මෙයාලගේ ඇඩ්‍රස්, වෙබ්සයිට්, ඊමේල් මේ හැමදේම තියෙනවා. ඉතින් ඒ නිසා ඔයාලට මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් එයාලව සම්බන්ධ කර ගැනීමේ හැකියාවකුත් තියෙනවා. මේ ඉවෝන් ක්ලෙන්සර් එකේ මිල වෙන්නේ මිල රුපියල් 680ක්. ඉතින් මේකේ මිල ගණන් පොඩි පොඩි වෙනස්කම් වෙන්න පුළුවන්. මොකද මේක එක එක කාලෙට එක එක මිල ගණන් වලට යනවා. මොකද මම මේක මුල් කාලේ ගත්තේ 350ක් වගේ මුදලකට. ඊට පස්සේ මේක 950ක් වගේ ගියා. දැන් 680ට තියෙනවා. ඉතින් ඒ නිසා මිල ගණන් වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ක්ලෙන්සර් එක හදන්නේ ෆ්‍රෙෂ් ඔරෙන්ජ් වලින්නේ. ඒ නිසා මේකේ සුවඳත් ඉතින් හරිම හොඳ ඔරෙන්ජ් සුවඳක් තමයි මට නම් එන්නේ. ගන්න ආස හිතෙන විදිහට හරිම හොඳ සුවඳක් එනවා. ඒ වගේම මේ ප්‍රොඩක්ට් එකේ සඳහන් වෙනවා මේ විටමින් C නිසා ඔයාගේ මූණේ තියෙන සමහර වෙලාවට පිග්මන්ටේෂන් තත්ත්වයන්, ඒ වගේම මූණේ අර තියෙන පැල්ලම් වගේ දේවල් සමහර වෙලාවට ස්වභාවික සත්කාර වලින් ඉවත් කරගන්න බැහැ. ඒත් මේ ප්‍රොඩක්ට් එකෙන් පුළුවන් ඔයාගේ මේ හැම දේම ගන්න ඔයාගේ මූණට ලස්සන නිරෝගිමත් පැහැපත් බවක් ලබා ගන්න පුළුවන්. මොකද මේ ප්‍රොඩක්ට් එකේ කිසිම අහිතකර දෙයක් අඩංගු නොවන බව මේකේ සඳහන් වෙනවා. ඒ වගේම මේකේ තියෙන්නේ විටමින් C, ඇස්කොර්බික් ඇසිඩ්, නයිසිනමයිඩ් මේ දේවල් අපේ සමට ඉතාම හොඳ ප්‍රතිඵල ගේන්න පුළුවන් දේවල්. ඉතින් ඒ වගේම මේ ඉවෝන් ක්ලෙන්සිං ක්‍රීම් එක ඕල් ස්කින් ටයිප් වලට යූස් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ පොඩි පොඩි කුඩු කුඩු වගේ ස්වභාවයක් තියෙන. ඉතින් මේ නිසා ඔන්න ඔයාට මේක යූස් කරාට පස්සේ ආයෙ අමුතුවෙන් ස්ක්‍රබ් කරන්න අවශ්‍ය වෙන්නේ නෑ. මොකද මේ ක්ලෙන්සර් එකෙන් මේ වැඩ දෙකම එකපාර කරගන්න ඔයාට පුළුවන්. මේක 2 in 1 product එකක්. ඉතින් ඒ නිසා ඔන්න ඔයාගේ සම පිරිසිදු කරගන්න, සමේ තියෙන මැරුණු සම ඉවත් කරගන්න වගේම සම පැහැපත් කරගන්නත් මේ ප්‍රොඩක්ට් පුළුවන්. මේක ඔයාට ඔයාගේ ස්කින් කෙයාර් රූටින් එක අනුව ඔයා සතියට දවස් 3ක් 4ක් වගේ මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒක ඔයාගේ කැමැත්ත අනුව ඔයා තීරණය කරන්න. ඉතින් මට හම්බුණ හොඳම රිසල්ට් තියෙන හොඳම ප්‍රොඩක්ට් එකක් තමයි ඉවෝන් වයිටනින් ක්ලෙන්සර් එක කියන්නේ. ඉතින් මේක පාවිච්චි කරන්න හොඳම ප්‍රතිඵල ලබා.